ගන්න. එළිය හොඳටම වහිනවනේ. හෙලෝ ගයිස් ඉතින් මොකෝ වෙන්නේ ඉතින් ඔන්න අද අපි යනවා ෆිල්ම් එකක් බලන්න. ඉතින් අද අපි බැඩ්මින්ටන් ගහන්න කියලා තමයි හිටියේ. බැඩ්මින්ටන් ගහන්න විදියක් නැහැ මේ එළිය වහිනවා හොඳටම. දැන් යාළුවා ගෙදර යනවා ගිහිල්ලා ෆිල්ම් එක බලමු. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න ඉතින් ඔක්කොම ටික කරන්න. ඉතින් අපි ගිහිල්ලා බලමු අද මොකද වෙන්නේ කියලා. මේ බලන්න යාළුවනේ පැකට් එකක් තරන්න යනවා ලකිතලා ගෙදර මේ කාලා කන්නේ ඉන්නේ. මහා කාලා කන්නේ යමු. මේ බැඩ්මින්ටන් ගහන්න බැරියෝ. ගහන්නේ නැහැ හැබැයි දැන් වහිනවා. අල්ලහාට එන්න. මේ බලන්න යාළුවනේ මොකුද මේ? අර අරේ තියෙනවා අර බලන්න. ඈ? මේ ගහ අස්සේ. අර ඉන්නේ බෑ. අර කාලා දාලා හරි. මේ උඹේ මාළු ටික පාරේ. තාෆ්ලා? මෙතනට දැම්මේ. බල දැම්මේ. මේ ඉන්න උඩ. කාලා කෑලිත් නෑ උඹේ. අප්පට. උරුමියෝ. පහ. ය වහිනවා. හරි දැන් මේවා කරන්න දාන්න. යාළුවනේ බත් එකක් තියෙනවා. කමු මේක කමු. දැක්කද උඹලා ගෙදරදී කන්න බෑ කිව්වද? එතකොට මම කිව්වා මූට අපි කිව්වේ ඉතින් රට ඵලයන්කෝ කියලා. මූ බැන ඵලයන් කිව්වනේ එකපාරක් බෑ කිව්වනේ. කියලා බැන්ට නෑ බා. මොකද්ද මේ? ඇයි උඹ කන්නේ නැද්ද? මට කමන්න නැද්ද මෙතන දැම්මට කාලා. එපා ගණින් අපිට මොනවද දෙනවද දන්නේ නෑ මේ. හෙට උඹේ වීඩියෝ එක එනවා හොඳේ. ඇයි නංගිත් බලාගෙන නැද්ද දැන්? ලකිතගේ නංගි බලාගෙන ඉන්න. මම මොනවද කරන්නේ? ඇයි? බඩ යනවා යකෝ. බඩ යනවා? දැන්ද කියන්නේ? ඕක කාලා නෙමෙයි මට ඊින්ද. ඇයි බඩ යන්නේ? උඹ දුන්නේ ඒවා කාලා. ඊයේ කොත්තුව කාලා. දැන්? ගියායකෝ මෙරින්ඩා ගියා ගෝල් ෆේස් ගියා. පාන්දර 3:00 ගෙදරේ. තෙල් ගහගත්තා. අන්තිමට මම ආයෙ 6ට නැගිටලා හොස්පිටල් ගියානේ. බලන්න යාළුවනේ මේ මම ඉන්නවා. හලෝ. මේ බලන්න යාළුවනේ මට කටක්වත් තිබෙන්නේ කාලා කන්නේ දෙන්න කාලා ඉවර කරලා. ඇයි වල මරාගන්නේ? මේ මොනවද බලන්නේ මේ? යාළුවෝ. ඔය චකීද? නෑ අර මොකද්ද නම කියපන්. ඒව බලන්න බෑ මම බලන්නේ නෑ ඒවා. අරු ඉන්නේ හම්බුනේ දැන් ඉන්නේ. ෂාහිද් කපූර්. බාබි දාන්නකෝ. මොකක්ද සුදු බාබි දාන්නේ? මේ දාඩියයි බං මට මේක ගලවන්න දියම්කෝ. ඉතින් ගලවලා ඉඳහන් උඹට කිසි උඹගේ ෆෑන් එකක් දහංකෝ එතකොට හරි. ඒ අර ලයිට් එකක් දහංකෝ. ඔය එකක් ඇත්තින්. මේදී එන්නේ බං ඉතින්. ඔම් ඉතින් එන්න මේ උරා වෙච්ච එක. දෙපා රූ ලයිට් එක. 2000. ඒ රෙසිඩන්ට් එකෙල් දිනනවා. දෙත්තයි. අපෝ ඒක වැඩක් නැහැ. උඹලා බලලා අඩු අන්න අරක දාන්න. අන්න ඒ කිඹුලගේ එක දාන්න. මොකද ෆ්ලඩ්. යාළුවනේ මේ බලන්න. ෆ්ලඩ් දාන්න. එළිය හොඳටම වහිනවා නේ. අනේ ඔවා දාන්න එපා බං කොපිරයිට් වදිනවනේ. මුම් මෙතන ෆිල්ම් බලනවා බං. අන්න අරෝගේ ජාතික කීය දානවා මෝ අර. සුසුගේ ජාතික කීය දානවා. දැක්කද යාළුවනේ ලයිට් දැම්ම නැවතත්. ඔය දෙමළ ෆිල්ම් එකක් දාන්න බලන්න. වුණාද කියපු එක දාපුනේ මූ තරහ වෙලා. ඒ තුතිදු තරහ වෙලා. තුතිදු තරහ. මම නම් කියන් කො තුතිදු තරහ වෙලා ගියා. කකුල ගත්තොත් හොඳයි. නැත්නම් ඔක බාබු කිව්ව දාන්නේ. අඩු බාබු කිව්වේ උඩ දාන්නේ. කකුල් දෙක නේ අරුගේ. තටමල දාගත්තර සා මොගුලක් කිය. සලින් කකුල් දෙක ගත්තා අපිට සුපිරියට බලන්න. ඔයා ඉන්නකො එක එක ඔබන්න නැතුව ඕකේ. ඔකේ සිංහල හඩ ගවම නැද්ද?
රූපවාහිනියෙන් වගේ. කකුල ගන්න. අම්මෝ වෙන්නේ යමු. Bye. ආයි ඵලයන් වදනවා. Bye.